වාසනාවන්ත පින්වතුනි, අද මේ පින්බර උදෑසන ඔබේ ජීවිතයට ඉතාමත් වටිනා වන ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්නයි ඔබ මේ සූදානම් වෙන්නේ. පින්වතුනි, අද අපි උදෑසනින්ම කතා කරන්නේ භාවනාවක් ගැන. සාමාන්‍යයෙන් අපේ ජීවිතේ වැදගත්ම දේ බවට පත් වෙන්නේ කය නෙවෙයි, සිතයි. කෙනෙක් බුද්ධ ශාසනයට ඇතුල් වෙන්නේ සිත දියුණු කිරීම තුළින්, සද්ධාව දියුණු කිරීමෙන්, මෛත්‍රී කරුණාදී ගුණධර්ම දියුණු කර ගැනීමෙන්, ප්‍රඥාව දියුණු කර ගැනීමෙන්, සමාධිය සීලය මේවා දියුණු කර ගැනීමෙන් බුද්ධ ශාසනයකට ඇතුල් වෙනවා. බුද්ධ ශාසනයකට කයින් ඇතුල් වෙන්න පුළුවන් කමක් නැහැ. සාමාන්‍යයෙන් අපි දැන් බලන්න, ඔබ බුදුරජාණන් වහන්සේ වදාලා මනෝ පුබ්බංගමා ධම්මා. මනස තමයි හැම ධර්මයකදීම මුල් තැන ගන්න. පෙරටුව ගමන් කරන්නේ මනස. මනස තමයි ශ්‍රේෂ්ඨම දේ බවට පත් වෙන්නේ. හිත මුල් කරගෙන යම් කිසි කෙනෙක් යමක් කිරුවොත් හරි, යම් දෙයක් කිව්වොත් හරි, ඒ තමන් කරන කියන දේ සැප විපාක තමන් කරා එනවා, තමන්ගේ හිව නැල්ල වගේ. මනස මුල් කරගෙන අකුසලයක යෙදුනොත් දුක් විපාක තමන් කරා එන්නේ ගොනා පසුපස බැඳි කරත්තේ වගේ. දැන් සෙවණැල්ල අපේ පස්සෙන් ආවා කියලා අපට පීඩාවක් තියනවද? සෙවණැල්ල ඔබට බරක්ද? නෑ. ඔබට අමාරුවක් පීඩාවක් නෑ. නමුත් ගොනෙක් කරත්තයක් ඇදගෙන යද්දී පීඩාවක්ද නැද්ද? පීඩාවක්, ලොකු වෙහෙසක්, දුකක්. අන්න ඒ නිසා මේ මනස තමයි හැම ධර්මයකටම මුල් තැන ගන්න ශ්‍රේෂ්ඨ වෙන්නේ. ඉතින් පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පෙන්වුවා මනසට තියෙන්නේ එකම එක රැකවරණයයි. ඒ තමයි සිහිය. මනසට තියෙන රැකවරණේ සිහිය, සතිය කියලා කියනවා. මෙන්න මේ සතිය, සිහිය නැති වුණාට පස්සේ, සිහි මුලා වුණාට පස්සේ අපේ ජීවිතේ වටිනාකම ඉවරයි. දැන් ඔබ බලන්න, සමහරව ඉන්නවා තරුණ වයසේ ධර්මයේ හැසිරෙන්නේ නැහැ. ගුණධර්ම දියුණු කරන්න ගාණක්වත් නැහැ. මැදි වයසට එනකොටත් එහෙමයි. අපිට දරුවන්ගේ වැඩ තියෙනවා, ගෙවල් වල වැඩ තියෙනවා, වැඩපොළ රාජකාරී තියෙනවා, රස්සාවල වැඩ තියෙනවා, ඉඩකඩම් වල වැඩ තියෙනවා. මොනවා හරි කරුණු කියලා ධර්මයෙන් මග හරිනවා. අවසාන ප්‍රතිඵලයේ වයසට යන්න යන්න සිහි මුලා වෙනවා. සමහරුන්ට වයසට යද්දී මතක නැහැ. කරපු කියපු දේවල් මතකයක් නැහැ. කාපු බීපු දේවල් මතක නැහැ. කියවපු පොතක් පතක් මතක නැහැ. ධර්ම කරුණක් සිහි කරගන්න සිහියක් නැහැ. සමහරුන්ට තමන්ගේ දරුවෝ පවා අමතක වෙනවා. නෑදෑයෝ අඳුරන්න බෑ. කෑවද බීවද මතක නැහැ. ඒ මට්ටමට මනස ජරා ජීර්ණ වෙලා අවසන් වෙනවා. බොහෝ දෙනෙකුගේ සිහි මුලා වුණාට පස්සේ අවසන් වෙන්නේ තමන්ම ජරා ජීර්ණ වෙලා එක තැන අසූචි කරගෙන අසූචි ගොඩේ වැටිලා තමන්ම කනවා. සමහරව අසූචි කරලා වයසට ගිය අය. ඒ මට්ටමට මනස ජරා ජීර්ණ වෙනවා. ඉතින් ඒ නිසා පින්වතුනි, අපේ ජීවිතේට රැකවරණයක් හදාගන්න නම් සිහිය දියුණු කරගන්න ඕනේ. වැදගත්ම දේ තමයි සිහිය දියුණු කිරීම.
සිහිය දියුණු කරන ආකාර 4ක් බුදුරජාණන් වහන්සේ අපට පෙන්වලා දුන්නා. එකක් තමයි මේ සතර මහා ධාතුන්ගෙන් හටගත්ත කය කෙරෙහි සිහිය පිහිටවලා සිහිය දියුණු කරගන්නවා. එක්ක ආනාපාන සතිය, එහෙම නැත්නම් ධාතු මනසිකාරය, එහෙම නැත්නම් පිළිකුල් භාවනාව, එක්ක මේ ශාරීරික ඉරියව්, එහෙමත් නැත්නම් මන අවධානයෙන් කෙලෙස් ප්‍රහාණය කරන විදිහට ඉරියව් පවත්වන සම්පජඤ්ඤ ඉරියාපත, එක්ක මේ කෙනෙක්ගේ මේ මුත ශරීරයක් කෙනෙක් මැරුණට පස්සේ කුණු වෙලා පොළොවට පස් වෙලා යන ආකාරය මගේ ජීවිතයටත් උරුම වෙනව නේද කියලා මලකුණක් එක්ක තමන්ගේ ජීවිතේ ගලපලා බලනවා. නවසීවතිකේ මේ සෑම භාවනාවකින්ම සතර මහා ධාතුන්ගෙන් හටගත්ත කය කෙරෙහි සිහිය පිහිටවල සිහිය දියුණු වෙනවා. ඒකට කියනවා කායානුපස්සනාව. ඊළඟට සිහිය දියුණු කරන්න පුළුවන් මේ ඇස, කන, නාසය, දිව, කය, මනස කියන ආයතන හය මුල් වෙලා විඳීම් හට ගන්නවා. ඇසයි රූපය විඥානය නිසා ඇස තුල සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. කනයි ශබ්දයයි විඥානය නිසා කන තුල සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. නාසයයි ගඳ සුවඳයි විඥානය නිසා නාසය තුල සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. දිවයි රසයයි විඥානය නිසා දිව තුල සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. කයයි පහසයි විඥානයයි නිසා කය තුල සැප දුක් උපේක්ෂා විඳීම් හට ගන්නවා. මනසයි අරමුණුයි විඥානය නිසා මනස තුල විඳීම් හට ගන්නවා. මෙන්න මේ වේදනාව ස්පර්ශය නිසා හටගෙන ස්පර්ශී වෙනස් වීමෙන් වෙනස් වෙලා යනවා. මේ වේදනාවේ යථාර්ථය අවබෝධ වෙන හැටියට විඳීම කෙරෙහි සිහිය පිහිටවනවා. ඒක භාවනාවක්. සිහිය දියුණු වෙනවා. අන්න ඒකට කියනවා වේදනානුපස්සනා සතිපට්ඨාන. ඊළඟට බුදුරජාණන් වහන්සේ සිහිය දියුණු කරන තවත් ක්‍රමයක් පෙන්වලා දෙනවා. ඒ තමයි අපේ හිත හොඳ අවධානයෙන් මනස සිහිනුවණකින් කෙලෙස් ප්‍රහාණය කිරීමේ වීරියෙන් යුතුව සිත කෙරෙහි සිහිය පිහිටවනවා. අපේ හිතේ වෙලාවකට රාගය ඇති වෙනවා. රාග සහිත සිත් ඇති වෙනවා. ඊළඟට හිතෙන් රාගය ප්‍රහාණය වෙලා විතරාගී හිත ඇති වෙනවා. සමහර වෙලාවට හිත ද්වේෂයෙන් යට වෙනවා. හිතේ ද්වේෂය නැති වෙලා යන වෙලාවල් එනවා. හිත නිදිමතට බර වෙනවා. හිත ඇකිලෙනවා. බාහිරට විසිරෙනවා. හිත සමාධිගත වෙනවා. මේ විදිහට අපේ හිතේ නොයෙක් වෙනස්කම් හටගනිද්දී හොඳ අවධානයෙන් හිත කෙරෙහි සිහිය පිහිටවගෙන සිහිය දියුණු කරනවා. මේකට කියනවා චිත්තානුපස්සනා සතිපට්ඨානය. ඊළඟට පින්වතුනි සිහිය දියුණු කරන්න පුළුවනි ධම්මානුපස්සනාව තුළින්. ධම්මානුපස්සනාවේ කොටස් කීපයක් තියෙනවා. පංච නීවරණ නුවණින් සලකලා යෝනිසෝ මනසිකාරයේ යෙදিলা ප්‍රහාණය කරනවා. ඒකත් ධම්මානුපස්සනාව. පංච උපාදානස්කන්ධය යෝනිසෝ මනසිකාරයේ යෙදিলা අවබෝධ කරගන්නවා දුකක් හැටියට. ඒකත් ධම්මානුපස්සනාව. මේ ඇස කන නාසය දිවකය මනස කියන ආයතන හයට මුලා නොවි ආයතන හයේ යථාර්ථය නුවණින් සලකලා අවබෝධ කරගන්නවා. ඒකත් ධම්මානුපස්සනාව. ඊළඟට සති, ධම්මවිචය, විරිය, ප්‍රීති, පස්සද්ධි, සමාධි, උපේක්ඛා කියන මේ බොජ්ජංග ධර්මයන් යෝනිසෝ මනසිකාරය තුලින් දියුණු කරනවා. ඒකත් ධම්මානුපස්සනාව. ඊළඟට චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස දියුණු කරන මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ හැම දෙයක්ම ධම්මානුපස්සනාවට අයිති වෙන්නේ. ඉතින් ඒ නිසා පින්වතුනි අපේ ජීවිතේ හිත රැක ගන්න කැමති කෙනා, මේ මනුස්ස ජීවිතේ ආරක්ෂාවක් රැකවරණයක් කැමති කෙනා සතිපට්ඨානෙ දියුණු කරන්න කැමති වෙන්න ඕනේ.
ඉතින් අද ඔබට මේ වැඩසටහන් තුලින් ඔබට කියලා දෙන්නේ උදේ වරුවේදී සතිපට්ඨානේ ක්‍රමානුකූලව දියුණු කරන හැටි. අද දවසේ අපි කතා කරමු ආනාපාන සතිය ගැන. ආනාපාන සතිය ගැන කතා කරද්දී බුදුරජාණන් වහන්සේ ආනාපාන සති භාවනාව ගැන දීර්ඝ වශයෙන් පෙන්වලා දීපු සූත්‍ර දේශනාවක් ඇසුරෙන් අපි ආනාපාන සතිය ගැන කතා කරමු. මේ දේශනාවේ නම කිම්බිල. කිම්බිල කියන ස්වාමීන් වහන්සේට බුදුරජාණන් වහන්සේ වදාළ දේශනාවක්. එදා බුදුරජාණන් වහන්සේ කිම්බිලා කියන නුවර වේළුවනේ වැඩ සිටියා. කොහෙද වැඩ සිටියේ? කිම්බිලා කියන නගරේ වේළුවනේ වැඩ සිටියා. ඉතින් එදා බුදුරජාණන් වහන්සේව හම්බෙන්න ආවා කිම්බිල කියන ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙන්න ඇවිදින් බුදුරජාණන් වහන්සේට වන්දනා කරා. බුදුරජාණන් වහන්සේ මේ කිම්බිල ස්වාමීන් වහන්සේගෙන් ආගිය තොරතුරු අහලා බුදුරජාණන් වහන්සේ අහනවා පින්වත් මේ කිම්බිල කොහොමදයි කියලා අහනවා මේ ආනාපාන සති භාවනාව කොහොම වැඩුවොත්ද මහත්ඵල වෙන්නේ මහානිසංස වෙන්නේ මේ ආනාපාන සතිය කොයි විදියට දියුණු කරොත් අහනවා මහත්ඵල මහානිසංස වෙන්නේ. ඉතින් කිම්බිල ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේට එකපාරට පැනලා උත්තර දෙන්න ගියේ නෑ. උන්වහන්සේ නිහඬව වැඩ සිටියා. දෙවනි වතාවෙත් බුදුරජාණන් වහන්සේ ආනෝ කිම්බිල මේ ආනාපාන සති භාවනාව කොයි විදිහට දියුණු කරොත්ද කොයි විදිහට වැඩුවොත්ද මහත්ඵල මහානිසංස බවට පත් වෙන්නේ. දෙවනි වතාවෙත් කිම්බිල ස්වාමීන් වහන්සේ නිහඬව වැඩ සිටියා. තුන්වෙනි වතාවෙත් අහනවා බුදුරජාණන් වහන්සේ කිම්බිලය මේ ආනාපාන සතිය කොහොමද දියුණු කරන්න ඕනේ මහත්ඵල මහානිසංස වීම පිණිස. ඉතින් තුන්වෙනි වතාවෙත් කිම්බිල ස්වාමීන් වහන්සේ නිහඬව වැඩ සිටිය නිසා එතන හිටියා ආනන්ද හාමුදුරුවෝ. ආනන්ද හාමුදුරුවෝ එකපාරට බුදුරජාණන් වහන්සේ ඉදිරියට ඇවිදින් බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ සුගතයන් වහන්සේ කාලෝ යං භගවා ආනාපාන සති සමාධින් බහසෙය්‍ය. මේ ආනාපාන සති සමාධිය ගැන දේශනා කරන්න කාලයයි. ආනාපාන සති භාවනාව දියුණු කරන හැටි කියා දෙන්න කාලයයි කිව්වා. ඉතින් ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා රැස් කරා. රැස් කළා කියනවා මහණෙනි හොඳට අහගන්න. තන් සුණාත. හොඳින් අහන්න ඕනේ. සාදුකම් මනසිකරවත. හොඳට අහලා දරාගෙන නුවණින් සිහි කරමින් භාවනා වඩන්නට ඕනේ. කියලා බුදුරජාණන් වහන්සේ වදාළ පින් ආනන්දය ආනාපාන සති භාවනාව මහත්ඵල මහානිසංස වීමට නම් භික්ෂුවක් එහෙම නැත්නම් ආනාපාන සති භාවනාව වඩන කෙනෙක් ආරඤ්‍යගතව රුක්ක මූලගතව ශුන්‍යාගාරගතව එක්ක විවේකී පරිසරයක් ඇසුරු කරන්නට ඕන. එක්ක ගස් සෙවණක්. එහෙම නැත්නම් හුදකලා විවේකයක් ඇසුරු කරන්නට ඕන. ඒ කියන්නේ දැන් ඔබට බලන්න සෙනග පිරිච්ච තැනකට ගිහින් ගෝසාකාරී තැනක පුළුවන් ද භාවනා කරන්න? බෑ. එක්ක විවේකයක්, එක්ක හුදකලා ගහක් යට, එහෙම නැත්නම් පිරිසෙන් වෙන් වෙලා හුදකලා වෙන්නට ඕන. දැන් ඔබට පුළුවන් මෙතන හුදකලා වෙන්න. හුදකලා වෙනවා කියන්නේ ළඟ ඉන්න කෙනා කෙරෙහි කතා බහට යන්නේ නැතුව ළඟ ඉන්න කෙනා කෙරෙහි එයාගේ විස්තර ඇනලා කතා කරන්න යන්නේ නැතුව තනි තනියෙන් හුදකලා වෙනවා. හුදකලා වෙලා බාහිර දේවල් වලට හිත යොමු කරන්නේ නැතුව මේ කෙරෙහි අවධානය යොමු කරනවා. අන්න එතකොට ඔබ තුල ශුන්‍යාගාරයක්. අන්න එතකොට ඔබ හිස් තැනක ඉන්නවා වගේ. බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්දය ආනාපාන සතිය මහත්ඵල මහානිසංස වෙන්න නම් පටිනිස්සග්ගානුපස්සී
පස්සිස්සාමීති සික්ඛති. ආනාපාන සතිය තුල හික්මෙන්නට ඕනේ. නිවර අරමුණු කරලා ආනාපාන සතිය වඩන්න ඕනේ. ඔන්න යම්කිසි කෙනෙක් ආනාපාන සති භාවනාවෙන් මහත්ඵල මහානිසංස වෙන විදිහට දියුණු කරගන්න නම් එයා ආනාපාන සතිය වඩන්න ඕනේ කුමක් අරමුණු කරලාද? නිවන අරමුණු කරලා. මම මේ භාවනාව දියුණු කරන්නේ අරහත්ත්වයේ පිණිසයි. නිවන් අවබෝධ කරන අදහසින්ම නිවන අරමුණු කරගෙනම ආනාපාන සතිය දියුණු කරන්න ඕනේ. අන්න එතකොට එයාගේ මාර්ගෙ පිට යන්නේ නැහැ. දැන් අපි ගමු කෙනෙක් ආනාපාන සතිය වඩනවා. එයා එක්ක එයාට තියෙන්නේ යම්කිසි 이르දියක් උපදව ගන්න අදහස. එක්ක හිතනවා මට උඩින් යන්න පුළුවන් වෙනවනම් මට මැජික් පෙන්වන්න. ওই වගේ අදහස් වලින් භාවනා කරනවා. අන්න බුදුරජාණන් වහන්සේ වදාලා ඒ අදහස පිරිසිදු නැහැ. නමුත් ආනාපාන සතිය වඩන්න ඕනේ නිවන අරමුණු කරලා. පටිනිස්සග්ගානුපස්සී. ඔන්න බුදුරජාණන් වහන්සේ වදාලා කොහොමද නිවන අරමුණු කරලා කෙනෙක් ආනාපාන සතිය මහත්ඵල මහානිසංස වෙන විදිහට දියුණු කරගන්නේ. දැන් පින්වතුනි මේ දේශනාවේදී ආනාපාන සතිය තුලින් කායානුපස්සනාව වඩන හැටි කියලා දෙනවා. ආනාපාන සතිය තුලින් වේදනානුපස්සනාව වඩන හැටිත් කියලා දෙනවා. ආනාපාන සතියෙන් චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන සතිපට්ඨානෙම ආනාපාන සති භාවනාව තුලින් වඩන හැටි කියලා දෙනවා. ඒ නිසා බාහිර දේවල් වලට හිත යොමු කරන්නේ නැතුව මේ උදේ ප්‍රබෝධමත් වෙලාවේ හොඳ අවධානයෙන් මතක තියාගන්න දක්ෂ වෙන්නට ඕනේ. ඔන්න බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්දය මහණෙනි මේ ආනාපාන සතිය තුල කායානුපස්සනා භාවනාව වඩන්නේ මෙන්න මෙහෙමයි කියන. ඉස්සෙල්ලාම භික්ෂුව කරන්නේ පළඟක් බැඳගෙන වාඩි වෙනවා. කය ඍජුව තියාගෙන ඍජුං කායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. භාවනා අරමුණ කෙරෙහි සිහිය පිහිටවනවා. මොකද්ද භාවනා අරමුණ? හුස්ම රැල්ල. ආනාපාන සතිය. ඒක තමයි භාවනා අරමුණ. මේ භාවනා අරමුණ කෙරෙහි සිහිය පිහිටවනවා. පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. සෝ සතෝ වස්ස සති සෝ සතෝ පස්ස සති. සිහියෙන් යුක්තව ආස්වාස කරනවා. සිහියෙන් යුක්තව ප්‍රස්වාස කරනවා. ඔන්න ඕක තමයි මුල්ම පියවර. ආනාපාන සතිය කෙරෙහි සිහිය පිහිටවගෙන හොඳ සිහිනුවණින් හුස්ම රැල්ල කෙරෙහි සිහිය පිහිටවාගෙන ආස්වාස කරනවා ප්‍රස්වාස කරනවා. ආස්වාස කරනවා ප්‍රස්වාස කරනවා. එතකොට යා සිහිය පිහිටවන්නේ ශරීරයේ ඇඟ ගැනවත් මූණ ගැනවත් නහය ගැනවත් නෙවෙයි. කුමක් කෙරෙහිද? හුස්ම රැල්ල කෙරෙහි. හුස්ම රැල්ල තමයි යා සිහිය පිහිටවන අරමුණ. අන්නේ හුස්ම රැල්ල කෙරෙහි සිහිය පිහිටවගෙන ආස්වාස කරනකොට ප්‍රාස්වාස කරනකොට සිහියෙන් යුක්තව ටිකෙන් ටික හුස්ම රැල්ල තුල සිහිය පිහිටන්න පටන් ගන්නවා. මේ විදිහට සිහිය පිහිටගෙන යද්දී මුලදී යාගේ හිත පංච නීවරණ වලට විසිරෙනවා. භාවනා කරන්න පටන් ගත්තට හරි වෙහෙසක්. නොයෙක් දේවල් මතක් වෙනවා, තරහ යන දේවල් මතක් වෙනවා, කාපු බීපු දේවල් මතක් වෙනවා, රූප වාහිනියේගේ කතා මතක් වෙනවා, තනියෙන් hina යනවා. නමුත් හොඳ අවධානයේ තියෙන්න ඕනේ. භාවනාව දියුණු කරගන්න කරුණු තුනක් ඕනේ. හොඳ අවධාන ආතාපි කෙලෙස් ප්‍රහාණය කිරීම පිණිස දැඩි වීරියක් අවශ්‍යයි. සම්පජානෝ කෙලෙස් ප්‍රහාණය වී යන ආකාරයට මෙහෙවන්න නුවණක් අවශ්‍යයි. සතිමා ඒ භාවනා අරමුණ කෙරෙහිම පිහිටවාගත් සිහියක් අවශ්‍යයි. මෙන්න මේ කරුණ තුන තමන් තුළ ඇති කරගෙන සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කරද්දී ටිකෙන් ටික හුස්ම රැල්ල තමන්ට ප්‍රකටව තේරෙනවා. එතකොට තමන්ට හොඳට ප්‍රකටව හුස්ම රැල්ලේ ක්‍රියාකාරීත්වය තේරෙනවා. තේරෙන්න දීර්ඝව යන ආස්වාස තේරෙන්න ගන්නවා. කෙටිව යන ආස්වාස තේරෙනවා.
දීර්ඝ ප්‍රශ්වාස කෙටි ප්‍රශ්වාස තේරෙනවා. අන්න එතකොට අමුතුවෙන් වීරියකින් උත්සාහයෙන් තේරුම් ගන්නව නෙවෙයි. ස්වාභාවික හුස්ම රැල්ල කෙරෙහි සිහිය පිහිටවගෙන ආශ්වාස ප්‍රාශ්වාස කරද්දී සිහිය පිහිටීමේ ප්‍රතිඵලයක් හැටියට දීගං වාස්ස සන්තෝ දීගං අස්ස සාමීති පජානාති. දීර්ඝ යන ආශ්වාස දීර්ඝ ආශ්වාසයක් කියලා දැනගන්නවා. දීගං වා පස්ස සන්තෝ දීගං පස්ස සාමීති පජානාති. දීර්ඝ හුස්ම හෙලනකොට දීර්ඝ ප්‍රශ්වාසයක් කියලා දැනගන්නවා. රස්සං වාස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති. කෙටිව හුස්ම යනවා. කෙටි හුස්මක් කියලා දැනගන්නවා. රස්සං වා පස්ස සන්තෝ රස්සං පස්ස සාමීති පජානාති. කෙටියෙන් හුස්ම හෙලන වෙලාවල් තියෙනවා. අන්න එතකොට කෙටි ප්‍රශ්වාසයක් කියලා දැනගන්නවා. අන්න ඒ විදිහට දැන් සිහිය පිහිටවලා හොඳට හුස්ම රැල්ල කෙරෙහි සිහිය පිහිටියට පස්සේ හුස්ම රැල්ලේ වෙනස්කම් දැන් ප්‍රකටව තේරෙනවා. දීර්ඝ ආශ්වාස හැටියට තේරෙනවා. කෙටි ආශ්වාස හැටියට තේරෙනවා. දීර්ඝ කෙටිව වෙනස්කම් තේරෙන්න පටන් ගන්නවා. මේ විදිහට වෙනස්කම් තේරුම් ගනිමින් ආශ්වාස ප්‍රාශ්වාස කරගෙන යද්දී ඊළඟට මෙයාට මේ හුස්ම රැල්ල සම්පූර්ණයෙන්ම ශරීරයත් එක්ක බැඳී පවතින ආකාරය ගැන නුවණින් සලකනවා. හික්මෙනවා. එතන කියන්නේ සික්කති. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්කති. හික්මෙනවා. ආස්වාස ප්‍රාස්වාස කියන්නේ කයක් හැටියට බුදුරජාණන් වහන්සේ පෙන්වනවා. ඒකත් එක්තරා කයක්. කියන්නේ මේ ශරීරයත් එක්කම බැඳී පවතින කොටසක්. දැන් හුස්ම රැල්ල අපේ ශරීරයෙන් ඉවත් වුණාට පස්සේ ජීවත් වෙන්න පුළුවන්ද? බෑ. ශරීරයත් එක්ක ප්‍රතිබද්ධ වෙලා ශරීරයත් එක්කම බැඳී පවතින දෙයක් තමයි හුස්ම රැල්ල කියන්නේ. ආනාපාන කය. කියන්නේ හුස්ම රැල්ලේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම මේ ශරීරයත් එක්ක බැඳී පවතින ආකාරය, ශරීරයේ හුස්ම රැල්ල සම්පූර්ණයෙන් ඇතුල් වෙන හැටි, පිට වෙලා යන හැටි, මේ ක්‍රියාකාරීත්වය හොඳට දකිමින් ආස්වාස කරන්න ප්‍රස්වාස කරන්න පුහුණු වෙනවා. එතන තියෙන්නේ පජානාති නෙවෙයි, දැනගන්නව නෙවෙයි. එතන මොකද්ද කරන්නේ? පුහුණු වෙනවා, පුරුදු වෙනවා, සික්ඛති, හික්මෙනවා. මේ විදිහට හුස්ම රැල්ලේ ක්‍රියාකාරීත්වය හොඳට දකිමින් තේරුම් ගනිමින් ආස්වාස් ප්‍රස්වාස් කරන්න පුහුණු වෙද්දී හුස්ම රැල්ල ටිකෙන් ටික සියුම් වෙන්න පටන් ගන්නවා. සියුම් වෙනවා, සංසිඳෙනවා. අන්න ඒකට කියනවා පස්සම් භයං කාය සංඛාරං අස්ස සිස්සාමිති සික්කති. එතනින් එහාට තියෙන ඔක්කොම හික්මෙන දේවල් තියෙන්නේ. පුරුදු කරනවා, හික්මෙනවා, සික්ඛති. පස්සම් භයං කාය සංඛාරං. කාය සංඛාර කියන්නේ මොනවද? ආස්වාස ප්‍රාස්වාස කාය සංඛාර කියනවා. සංඥා වේදනා චිත්ත සංඛාර. විතක්ක ਵਿਚාර වචී සංඛාර. මේ විදිහට සංස්කාර බෙදලා තියෙනවා. එතකොට දැන් මෙතන කාය සංඛාර කියන්නේ කය හා බැඳී පවතින කියන අර්ථයෙන් මෙතන සංස්කාර කියන්නේ. එතකොට කය හා බැඳී පවතින දෙයක් තමයි හුස්ම රැල්ල. දැන් හොඳ අවධානයෙන් හුස්ම රැල්ල තුල සිහිය පිහිටවල වෙනස්කම් තේරුම් ගනිමින් හුස්ම රැල්ල කෙරෙහි හොඳ අවධානයෙන් ශරීරය තුල බැඳී පවතින ආකාරය සිහි කරමින් ඒ තුල හික්මෙමින් ආස්වාස ප්‍රස්වාස කරගෙන යද්දී ටිකෙන් ටික හුස්ම රැල්ල සියුම් වෙනවා, සංසිඳෙනවා. අන්න ඒකට කියනවා පස්සම් භයං කාය සංඛාරං අස්ස සිස්සාමිති සික්කති. පස්සම් භයං කාය සංඛාරං පස්ස සිස්සාමිති සික්කති. එයා හුස්ම රැල්ල සංසිඳ වෙමින් ආස්වාස කරන්න පුරුදු වෙනවා. හුස්ම රැල්ල සංසිඳවමින් ප්‍රස්වාස කරන්න පුරුදු වෙනවා. බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්නා මහණෙනි, ඔන්න ඔය ක්‍රමයකට යම් කිසි කෙනෙක් ආනාපාන සති භාවනාව දියුණු කරනවා නම් අන්නේ කෙනා ආනාපාන සතිය තුල කායානුපස්සනා භාවනාව වඩන කෙනෙක්. එතකොට දැන් අපි කියලා දුන්නේ මොන කොටසද? කායානුපස්සනා කොටස. අන්න එතකොට යම් කිසි කෙනෙක් දැන් කායානුපස්සනාවේ කොටස් ටික මතක තියාගන්න ඕනේ.
සෝ සතෝ අස්ස සති සෝ සතෝ පස්ස සති. සිහින් ආස්වාස කරනවා, සිහින් ප්‍රස්වාස කරනවා. ඊළඟට දීර්ඝ යන ආස්වාස, දීර්ඝ ආස්වාස, කෙටි ආස්වාස වෙනස්කම් තීරුම් ගන්නවා. ඊළඟට සබ්බකාය පටිසංවේදී. මේ ආස්වාස ප්‍රාස්වාස රැල්ල සම්පූර්ණයෙන් කයත් සමග බැඳී පවතින ආකාරය ආනාපාන කය තේරුම් ගනිමින් ආස්වාස ප්‍රාස්වාස කරන්න සික්කති හික්මෙනවා. ඊළඟට කරන්නේ ඒ විදිහට පුහුණු වෙවි යද්දී හුස්ම රැල්ල සංසිඳෙනවා, සියුම් වෙනවා. අන්නේ සියුම් වීමත් තේරුම්ගෙන ආනාපාන සතිය දියුණු කරගෙන යද්දී මේ සංසිඳෙන සියුම් වෙන හුස්ම රැල්ලට හිත යොමු කරද්දී හිතේ සමාධිය ඇති වෙනවා. ඔන්නෝක තමයි කායානුපස්සනාවෙන් ආනාපාන සතිය තුළ ලැබෙන සමාධි කොටස. සංසිඳීමට හිත යොමු කරද්දී හිතේ සමාධියක් එකඟතාවයක් ඇති වෙනවා. ඔන්න කායානුපස්සනාව. ඊළඟ කොටස මොකද්ද? වේදනානුපස්සනාව. වේදනානුපස්සනාව කියන්නේ සැප, දුක්, උපේක්ෂා කියන විදීම් ඇති වෙනවා. දැන් අපි ගමු ආනාපාන සතිය තුලින් සමාධියක් ඇති වුණා නම් සමාධිය තුල තියෙන අංග මොනවද? අපි ගමු පළවෙනි ධ්‍යානය කියලා. විතක්ක ਵਿਚාර තියෙනවා. ඒ කියන්නේ භාවනා අරමුණ හිතනවා, නැවත හිත හිතා භාවනා අරමුණ තුල සිහිය පවත්වනවා. ඒකට කියනවා විතක්ක ਵਿਚාර කියන්නේ නැවත සිහි කිරීම. ප්‍රීති. මේ හිතේ සතුටක් නීවරණ ටිකෙන් ටික යටපත් වීම නිසා නිරාමිස සතුටක් ප්‍රීතියක් ඇති වෙනවා. එතකොට ඒක සැප විඳීමක් නෙවෙයිද? ඒක සැප විඳීමක්. ඊළඟට හුස්ම රැල්ල සංසිඳිලා කය සැහැල්ලු වෙලා සැපයක් දැනෙනවා. සැප සහගත බවක් දැනෙනවා. ඒක විඳීමක්ද නැද්ද? ඒකත් විඳීමක් සැපය. ඊළඟට ඒකාග්‍රතාව. මෙන්න මේ ලක්ෂණ ආනාපාන සති සමාධියේ තියෙනවා. ඉතින් වේදනානුපස්සනා භාවනා වඩන කෙනා ආනාපාන සතියෙන් පිටපයින්නේ නැහැ. දැන් ඒ ආනාපාන සති භාවනාව තුළම සමාධියට ආපු කෙනා සමාධිය තුළදී මොකද කරන්නේ? හොඳට ප්‍රීතිය තේරුම් ගන්නවා. ප්‍රීතිය දැනෙනවා සමාධිය. එයා දන්නවා මේ ප්‍රීතියත් ස්පර්ශය නිසා ඇතිවෙච්ච විඳීමක්. සිත තුළ ප්‍රීතිය ඇති වුණේ සිතයි සිතුවිලි විඥානය එකතු වීම නිසා. ස්පර්ශයෙන් ඇතිවෙච්ච විඳීමක්. කායික සැපේ දැනෙන්නේ ස්පර්ශය නිසා. එයා ප්‍රීතියට ඇලෙන්නේ නැතුව ප්‍රීතියේ යථා ස්වභාවයේ තේරුම් ගනිමින් ආස්වාස කරනවා, ප්‍රාස්වාස කරනවා. ඒකට කියනවා ප්‍රීති පටිසංවේදී අස්ස සිස්සාමිති සික්කති. ප්‍රීති පටිසංවේදී පස්ස සිස්සාමිති සික්කති. ප්‍රීතියේ යථා ස්වභාවයේ තේරුම් ගනිමින් ප්‍රීතිය කෙරෙහි නොඇලී ආස්වාස කරනවා. ප්‍රීතියේ යථා ස්වභාවය අවබෝධ වෙන ආකාරයට ප්‍රස්වාස කරනවා. හික්මෙනවා. එතන සික්කති. එතකොට ආනාපාන සතියෙන් පිටපැන්නද නැද්ද? පිටපැන්නේ නැහැ. ප්‍රීතියක් තේරුම් ගනිමින්ම ආස්වාස කරනවා, ප්‍රස්වාස කරනවා. මේ විදිහට ප්‍රීතිය යථා ස්වභාවයේ තේරුම් ගනිමින් ආස්වාස ප්‍රාස්වාස කරගෙන යද්දී ප්‍රීතියට හිත ඇලෙන්නේ නැහැ. ඊළඟට යා පුරුදු වෙනවා කායික සැහැල්ලුව නිසා ඇතිවෙච්ච සැපයක් තියෙනවා. සුඛය. අන්නේ සැපේ යථා ස්වභාවය නුවණින් සලකනවා. කයේ සැහැල්ලුව නිසා සැපයක් දැනුණා නම් කුමක් නිසාද සැපේ දැනෙන්නේ? ඒත් ස්පර්ශයෙන්. කයයි පහසයි විඥානය එකතු වෙලා. අන්නේ ස්පර්ශය නිසා දැනෙන කායික සැපයත් තේරුම් ගන්නවා. සුඛ පටිසංවේදී අස්ස සිස්සාමිති සික්කති. සුඛ පටිසංවේදී පස්ස සිස්සාමිති සික්කති. එතකොට කායික සැපයත් තේරුම් ගනිමින්ම ආස්වාස කරනවා. කායික සැපයත් තේරුම් ගනිමින් ප්‍රස්වාස කරන්න හික්මෙනවා. සික්කති. දැන් ප්‍රීතියත් තේරුම් ගනිමින් ආස්වාස් ප්‍රාස්වාස කරන්න පුහුණු වෙනවා. කායිකව දැනෙච්ච සැපයත් තේරුම් ගනිමින් ආස්වාස ප්‍රාස්වාස කරන්න පුහුණු වෙද්දී එයාට ප්‍රකටව තේරෙනවා හිතේ තියෙන සංඥා විදීම් කියන චිත්ත සංකාර ප්‍රකට වෙනවා. චිත්ත සංකාර කියන්නේ සංඥා විදීම්. සංඥාව කියන්නේ හඳුනා ගැනීම. හඳුනා ගන්නවා, රූප හඳුනා ගන්නවා,
දැන් සමාධිය තුල හඳුනගන්නේ සමාධි අංග. විතක්ක, ਵਿਚාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව හඳුන ගන්නවා. ආස්වාස ප්‍රාස්වාස හඳුන ගන්නවා. මේ හැම දෙයක්ම හඳුන ගන්නවා භාවනාව තුළදී. ඒක සංඥාව. විඳීම් කියන්නේ සැප විඳීම්, උපේක්ෂා විඳීම්, යම් දුක් විඳීමක් කියනවා නම් ඒවා සමාධිය තුළ යම් විඳීමක් තියෙනවා නම් ඒ විඳීමත් හඳුන ගන්නවා. එතකොට මේ හඳුනා ගැනීමයි විඳීමයි සිත තුළ හොඳට ප්‍රකටව තේරෙනවා. ඒකට කියනවා චිත්ත සංකාර, සංඥා වේදනා ප්‍රකට කරගන්නවා. එතකොට ආනාපාන සතිය වඩන කෙනා ඒ හිතේ හටගන්න මේ හිතත් එක්ක බැඳී පවතින චිත්ත සංකාර තේරුම් ගනිමින් ආස්වාස කරනවා, ප්‍රස්වාස කරනවා. චිත්ත සංකාර පටිසංවේදී අස්ස සිස්සාමිති සික්කති. චිත්ත සංකාර පටිසංවේදී පස්ස සිස්සාමිති සික්කති කියන. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි, යම් කිසි කෙනෙක් ඔන්න ඔය ක්‍රමයට සමාධිය තුලත් ප්‍රීතියක් තේරුම් ගනිමින් ආස්වාස ප්‍රාස්වාස කරනවා නම්, මේ කායික සැපයක් තේරුම් ගනිමින් ආස්වාස ප්‍රාස්වාස කරන්න හික්මෙනවා නම්, හිතේ හටගන්න සංඥා වේදනා චිත්ත සංකාර හොඳට තේරුම් ගනිමින් අවබෝධය ඇති වෙන ආකාරයට ආස්වාස ප්‍රාස්වාස කරන්න පුහුණු වෙනවා නම්, අන්නේ කෙනා ආනාපාන සතිය තුල වේදනානුපස්සනා සතිපට්ඨානෙ වඩන කෙනෙක්. අන්න එහෙනම් වේදනානුපස්සනාව කොටස දැන් ඔබට තේරෙනවා. දැන් බලන්න එතකොට ඒ කොටසෙත් බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි, මේ ආනාපාන සතිය තුල වේදනානුපස්සනාව වඩන කෙනාටත් ඊටා බලවත්ව තියෙන්න ඕනේ ආතාපි. කෙලෙස් ප්‍රහාණය කිරීමේ බලවත් වීරියක් තියෙන්නට ඕනේ. සම්පජානෝ, කෙලෙස් ප්‍රහාණය කිරීම පිණිස යොමු කරන ලද බලවත් නුවණක් තියෙන්නට ඕන. සතිමා, මේ විඳීම් කෙරෙහි, වේදනාව කෙරෙහි ආනාපාන සතිය මුල් කරගෙන ඇතිවෙන විඳීම් කෙරෙහි හිත යොමු කරලා ඒ තුල නුවණින් සැලකීමේ බලවත් සිහි නුවණක් තියෙන්නට ඕනේ. සතිමා. අන්න ඒ කෙනා මොකද කරන්නේ? විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනසං, මේ ලෝකයේ තුල තියෙන ඇලීම් ගැටීම් අවිද්‍යා දෝමනස්ස ප්‍රහාණය කරන්න දක්ෂ කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා චිත්තානුපස්සනාව වඩන්නේ කොහොමද ආනාපාන සතිය තුළ. චිත්තානුපස්සනාව කියන්නේ හිතේ ඇතිවන වෙනස්කම් තේරුම් ගන්නවා. දැන් ඔබ බලන්න චිත්තානුපස්සනාවේදී බුදුරජාණන් වහන්සේ පෙන්වනවා කෙනෙක්ගේ හිත වේලාවකට රාගෙන් යට වෙනවා. එතකොට එයා තේරුම් ගන්නවා හොඳ අවධානයෙන්, රාගං වා චිත්තං රාගං චිත්තන්ති පජානාති. මගේ හිත දැන් රාගයෙන් යටපත් වෙලා තියෙන්නේ කියලා ඒ හිතේ ඒ මොහොතේ ස්වභාවය තේරුම් ගන්නවා. ඊළඟට එයා මොකද කරන්නේ? රාගය ප්‍රහාණය කරන්න නුවණින් විමසලා රාගය ප්‍රහාණය කරගන්න. ඒ මොහොතේ රාග සහිත සිත යටපත් කරනවා. එතකොට ඒ මොහොතේ හිතෙන් රාගය ප්‍රහාණය වුණාට පස්සේ, රාග සහිත අරමුණ හිතින් නැති වුණාට පස්සේ යා දැනගන්නවා විතරාගී හිතක් තියෙන්නේ. විතරාගං වා චිත්තං විතරාගං චිත්තන්ති පජානාති. ඊළඟට සමහර වෙලාවට හිතට ද්වේෂය එනවා. එතකොට යා තේරුම් ගන්නවා දැන් මගේ හිත ද්වේෂයෙන් යට වුණා. විත දෝෂී, දෝෂ සහිත සිතන්න ද්වේෂයෙන් යට වුණා. ද්වේෂය ප්‍රහාණය කරාට පස්සේ ද්වේෂය හිතෙන් ප්‍රහාණය වුණා. ඊළඟට හිත විසිරෙනවා. වික්කිත්තං වා චිත්තං වික්කිත්තං චිත්තන්ති පජානාති. බාහිරට හිත විසිරිච්ච වෙලාවක හිත විසිරීලා තියෙන්නේ කියලා දැනගන්න. සමහර වෙලාවට තමන්ගේ හිත තුලම ඇකිලිලා තියෙනවා. දැන් බලන්න ඔය සීතල කාලෙට නිදිමතයි, කම්මැලි, නැගිටින්න හිතෙන්නේ නැහැ, දෙයක් කරන්න හිතෙන්නේ නැහැ, හිත ඇකිලිලා. භාවනාවක් කරන්න හිතෙන්නේ නැහැ, පොතක් බලන්න හිතෙන්නේ නැහැ, කම්මැලි, අලසයි, හිත ඇකිලිලා තියෙන්නේ. තමා තුලම සැඟවෙනවා. අන්න ඒ වෙලාවට තේරුම් ගන්නවා තමන් තුල ඇකිලිච්ච හිතක් මා තුල දැන් තියෙන්නේ. ඊළඟට මේ භාවනාව දියුණු කරගෙන යද්දී හිතේ නීවරණ යටපත් වෙනවා නම් එයා ඒකත් තේරුම් ගන්නවා මේ වෙලාවේ මගේ හිතෙන් නීවරණ ප්‍රහාණය වීගෙන යනවා. සමාධිමත් හිතක් නම් එයා ඒකත් තේරුම් ගන්නවා සමාදං වා චිත්තං සමාදං චිත්තන්ති පජානාති. මගේ හිත දැන්
සමාධිගත වෙලා තියෙනවා. එතකොට හිත යම් විදිහට වෙනස්කම් ඇති වෙනවා නම් ඒ සෑම වෙනස්කමක්ම ඒ විදිහට තේරුම් ගනිමින් සිහිය පිහිටවනවා හිත කෙරෙහි. මේ විඥානය කෙරෙහි. අන්න ඒකට කියනවා චිත්තානුපස්සනා සතිපට්ඨානය. දැන් ඔබට කියලා දුන්න ආනාපාන සතියෙන් කායානුපස්සනාව වඩන හැටි, ආනාපාන සතියෙන් වේදනානුපස්සනාව වඩන හැටි. ඊළඟට මේ දැන් ඔබට කායානුපස්සනාව වේදනානුපස්සනාව දාන්න. ඊළඟට මේ විදිහට ආනාපාන සති භාවනාව දියුණු කරගෙන යද්දී යා හිතේ තියෙන සංඥා වේදනා දැන් චිත්ත සංකාර ප්‍රකට කරගෙන ඒකත් අවබෝධය ඇති වෙන විදිහට ආස්වාස කරන්න හික්මෙනවා, ප්‍රස්වාස කරන්න හික්මෙනවා. එතකොට සංඥා වේදනා ප්‍රකට කරගත්තා නම් එතකොට යාට හොඳමටම ප්‍රකටව තේරෙන්නේ කුමක යථා ස්වභාවයද? හිතේ ඇත්ත පේන්නේ. සංඥා වේදනා කියන්නේ සිතත් සමග බැඳී පවතින. එතකොට මොකද කරන්නේ? හිතේ යථා ස්වභාවය හොඳට තේරෙන්න පටන් ගන්නවා. අන්න එතකොට භාවනා වඩන ආර්ය ශ්‍රාවකයා චිත්ත පටිසංවේදී අස්ස සිස්සාමිති සික්ඛති. මේ හිතේ යථා ස්වභාවය අවබෝධය ඇති වෙන ආකාරයට සිත කෙරෙහි සිහිය පිහිටවාගෙන ආස්වාස කරනවා, ප්‍රස්වාස කරනවා. එතකොට හිතේ ඇති වෙන සිතුවිලි තේරුම් ගනිමින් සිතේ යථා ස්වභාවය අවබෝධ වෙන විදිහට ආස්වාස ප්‍රාස්වාස කරද්දී ආනාපාන සතියෙන් පිටට පයින්නවද නැද්ද? පිට යන්නේ නැහැ. අස්ස සිසාමිති සික්කති කියන්නේ ඒත් ආස්වාස කරන්න හික්මෙනවා. පස්ස සිසාමිති සික්කති කියන්නේ ප්‍රස්වාස කරන්න හික්මෙනවා. නමුත් එහෙම ආස්වාස ප්‍රාස්වාස කරන ගමන් මොකද කරන්නේ? චිත්ත පටිසංවේදී. හිතේ යථා ස්වභාවයත් තේරුම් ගන්නවා. මේ හිත නාම රූප නිසා හටගත් විඥානයේ ක්‍රියාකාරීත්වය, මේ හිතේ අරමුණු ඇති වෙන හැටි, මේ වෙනස් වෙන හැටි, යථා ස්වභාවය අවබෝධය ඇති වෙන විදිහට ආස්වාස ප්‍රාස්වාස කරන්න පුහුණු වෙනවා. මේ විදිහට හිත කෙරෙහි අවබෝධයෙන් යුතුව ආස්වාස ප්‍රාස්වාස කරගෙන යද්දී හිත තුළ බලවත් සතුටක්, ප්‍රීතියක්, ප්‍රබෝධයක් තව තවත් ඇති වෙනවා. එතකොට මොකද කරන්නේ? ආනාපාන සතිය කරන ශ්‍රාවකයා ඒ ප්‍රබෝධමත් බවට ඇලෙන්නේ නැහැ. ප්‍රබෝධයට මුලා වෙන්නේ නැහැ. ප්‍රබෝධයත් එක්ක ගැටෙන්නෙත් නැහැ. අභිප්පමෝදයන් චිත්තං අස්ස සිස්සාමිති සික්කති. අභිප්පමෝදයන් චිත්තං පස්ස සිස්සාමිති සික්කති. හිත තව තවත් සතුටින් ප්‍රබෝධමත් කරවමින් ආස්වාස කරනවා. තව තවත් සිත සතුටින් ප්‍රබෝධමත් කරවමින් ප්‍රස්වාස භාවනාවේ ප්‍රාස්වාස කරන ආනාපාන සතිය දියුණු කරනවා. මේ විදිහට තව තවත් හිත ප්‍රබෝධමත් වෙන්න සමාධිය පිරිහෙයිද, සමාධිය වර්ධනය වෙයිද? සමාධිය වර්ධනය වෙනවා. හිත ප්‍රබෝධමත් වෙන්න සමාධිය වර්ධනය වෙනවා. එතකොට මොකද කරන්නේ? සමාදාහං චිත්තං අස්ස සිසාමිති සික්කති. සමාදාහං චිත්තං පස්ස සිසාමිති සික්කති. ඒ සමාධිය තව තවත් දියුණු කරගනිමින් ආස්වාස කරනවා, ප්‍රස්වාස කරනවා. එතකොට ආනාපාන සතිය තුළම හිතේ ස්වභාවය තේරුම් ගනිමින් ආස්වාස ප්‍රාස්වාස කරනවා. එතකොට හිතට තව තවත් ප්‍රීතියක්, සතුටක්, ප්‍රබෝධයක් ඇති වෙනවා. එතකොට මේ ප්‍රබෝධමත් බව තේරුම් ගනිමින් ඒ තුල තව තවත් හික්මෙමින් ආස්වාස ප්‍රාස්වාස කරනවා. එතකොට සමාධිය තව තවත් වර්ධනය වෙනවා. පළවෙනි ධ්‍යානයෙන් දෙවෙනි ධ්‍යානයට දියුණු වෙනවා. දෙවෙනි ධ්‍යානයෙන් තුන්වෙනි ධ්‍යානයට දියුණු වෙනවා. තුන්වෙනි ධ්‍යානයෙන් හතරවෙනි ධ්‍යානයට සමාධිය තව තව වැඩෙනවා. සමාධිය දියුණු වෙන්න සමාදාහං චිත්තං අස්ස සිසාමිති සික්කති. සමාධිය තව තවත් වර්ධනය කරමින් තව තවත් සමාධියම වඩමින් ආස්වාස කරනවා, ප්‍රස්වාස කරනවා. මේ විදිහට දියුණු කරගෙන යද්දී සමාධිය වර්ධනය වෙන්න පංච නීවරණ වලට මොකද වෙන්නේ? පංච නීවරණ ප්‍රහාණය වෙනවා. පංච නීවරණ උපරිම වශයෙන් ප්‍රහාණය වෙවි යටපත් වෙලා යනවා. අන්න එතකොට ආර්ය ශ්‍රාවකයා විමෝචයන් චිත්තං
අස්ස සිස්සාමිති සික්කති. පංච නීවරණයන්ගෙන් හිත මුදවා ගනිමින් ආස්වාස කරන්න පුරුදු වෙනවා. විමෝචයන් චිත්තං පස්ස සිස්සාමිති සික්කති. පංච නීවරණ වලින් හිත මුදවා ගනිමින් ප්‍රස්වාස කරනවා කියලා හික්මෙනවා. හික්මෙනවා කියන්නේ පුරුදු වෙනවා. ඒ විදිහට පුරුදු වෙමින් පංච නීවරණ ප්‍රහාණය වී යන ආකාරයට ආස්වාස කරනවා. පංච නීවරණ ධර්මයන් ප්‍රහාණය වෙන ආකාරයට ප්‍රස්වාස කරන්න පුරුදු වෙනවා. සික්කති. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි, යම් කිසි කෙනෙක් ආනාපාන සතිය තුළ ওই විදිහට කායානුපස්සනාව දියුණු කරගෙන වේදනානුපස්සනාව දියුණු කරගෙන ඊළඟට හිතේ යථා ස්වභාවයේ තේරුම් ගනිමින් හිත සතුටින් ප්‍රබෝධමත් කරවමින් සමාධිය දියුණු වෙන ආකාරයට නීවරණ යටපත් වෙන ආකාරයට හිත කෙරෙහි සිහිය පිහිටවාගෙන ආනාපාන සති භාවනාව වඩනවා නම් අන්නේ කෙනා ආනාපාන සතිය තුළ චිත්තානුපස්සනා භාවනාව වඩන කෙනෙක්. අන්න එතකොට ආනාපාන සතිය තුළ දැන් මොකද්ද කියලා දීපු කොටස? චිත්තානුපස්සනා කොටස. බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්දය ආනාපාන සතිය තුළ චිත්තානුපස්සනා වඩන්න බලවත් කෙලෙස් ප්‍රහාණය වී යන ආකාරී වීරියක් අවශ්‍යයි. ආතාපි චිත්තානුපස්සනා වඩන්නත් හොඳට නුවණින් විමස තමයි කරන්න තියෙන්නේ. දැන් හිතේ ස්වභාවය තේරුම් ගන්න නුවණක් ඕනේ. නීවරණ යටපත් වී යන ආකාරයට සමාධිය තුළ හික්මෙන්න නුවණක් අවශ්‍යයි. සමාධිය දියුණු වී යන ආකාරයට ආනාපාන සතිය දියුණු කරගන්න නුවණක් අවශ්‍යයි. එතකොට සම්පජාන කෙලෙස් ප්‍රහාණය වී යන ආකාරයේ බලවත් නුවණක් තියෙන්න ඕන. ඊළඟට සතිමා හිත කෙරෙහි පිහිටවාගත්ත ආනාපාන සතිය තුළින් මේ හිතේ යථා ස්වභාවය අවබෝධ වෙන ආකාරයට හිත කෙරෙහි අවබෝධ වෙන ආකාරයට ආනාපාන සතිය දියුණු කරන්න මනා සිහියක් අවශ්‍යයි. සතිමා මේ විදියට භාවනා කරන්න බුදුරජාණන් වහන්සේ තව විශේෂයෙන් පෙන්වලා දෙනවා. පින්වත් මහණෙනි, අසම්පජානස්ස කෙලෙස් ප්‍රහාණය වී යන ආකාරයේ මනා නුවණක් නැති කෙනාට ඊළඟට සතියක් නැති කෙනාට ආනාපාන සති භාවනාව වඩන්න කියලා තථාගතයන් වහන්සේ කියන්නේ නැහැ කියනවා. අන්න බලන්න බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ පෙන්නනවා මනා සිහියක් නුවණක් නැත්නම් කෙලෙස් ප්‍රහාණය වී යන ආකාරයට විමසන්න සිහියක් නැත්නම් නුවණක් නැත්නම් ඒ කෙනාට ආනාපාන සතිය වඩන්න කියලා තථාගතයන් වහන්සේ කියන්නේ නැහැ කියන. එහෙනම් ආනාපාන සතිය දියුණු කරගන්න පුළුවන් වෙන්නේ හොඳ සිහි නුවණක් තියෙන කෙනෙකුට විතරයි. ඉතින් බුදුරජාණන් වහන්සේ ඊළඟට වදාලා පින්වත් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ඒකේ තියෙනවා ඒ විදිහට ආනාපාන සති භාවනාව කරනවා නම් මේ ලෝකයේ කෙරෙහි අවිද්‍යාවත් තණ්හාවත් ප්‍රහාණය වී යන ආකාරයට ඇලීම් ගැටීම් ප්‍රහාණය වී යන ආකාරයට අවිජ්ජා දෝමනස්ස දුරු වෙලා යනවා. මේ ලෝකයේ කෙරෙහි විනය්‍ය ලෝකයේ අවිජ්ජා දෝමනස්සං. උන්වහන්සේ වදාළ ඊළඟට ආනාපාන සතිය තුළින් ධම්මානුපස්සනාවත් වඩන්න පුළුවන්. දැන් අපි කොටස් කීයක් කතා කරාද? 3යි. කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව. ආනාපාන සතිය තුළින් ධම්මානුපස්සනාව වඩද්දී එයා ආනාපාන සතියේ සමතින් විදර්ශනාවට වැටෙනවා. ධම්මානුපස්සනාව කියන්නේ විදර්ශනා කොටස. දැන් එයා හොඳට සමාධියක් දියුණු කරගෙන නීවරණත් යටපත් යන ආකාරයට සමාදාහං චිත්තං කියන සමාධිය වර්ධනය කරමින් විමෝචයන් චිත්තං කියන නීවරණ දුරු කරමින් ආනාපාන සතිය වඩපු කෙනෙක්. දැන් මොකද කරන්නේ? ආනාපාන සතිය තුල අනිත්‍ය දකින්න මහන්සි ගන්නවා. ආනාපාන සති අරමුණේ අනිත්‍ය තේරුම් ගන්නවා. එයාට තේරෙනවා මේ ආනාපාන සති සමාධිය තුල තියෙන්නේ කුමක්ද තියෙන්නේ? කරුණු 5ක් තියෙනවා. පංච උපාදානස්කන්ධය.
සමාධිය තුල තියෙන්නේ පංච උපාදානස්කන්ධ. හකුලෝලා කිව්වොත්, කැටි කරලා කිව්වොත් පංච උපාදානස්කන්ධයේ දුකයි. එතකොට ආනාපාන සති සමාධිය තුල පංච උපාදානස්කන්ධයක් තියෙනවා. කොහොමද ආනාපාන සති පංච උපාදානස්කන්ධය තේරුම් ගන්න? දැන් ඔන්න ආනාපාන සතිය තුල සමාධිය ඇති වෙච්ච කෙනෙකුට ඒ සමාධිය තුල රූපයේ පැවැත්මක් ප්‍රකටව තේරෙනකොට ඒක රූප උපාදානස්කන්ධයේ හැටියට තේරුම් ගන්නවා. ආනාපාන සති සමාධිය තුල විඳීම් ප්‍රකටව තේරෙනවා. විඳීම් කියන්නේ සැප විඳීම් තියෙනවා, උපේක්ෂා විඳීම් තියෙනවා. සමාධිය තුල මේ ප්‍රීතිය, සැපේ මේ විඳීම් තියෙනවා. එතකොට මේ දැනෙන විඳීම් වේදනා උපාදානස්කන්ධයේ හැටියට තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ ආනාපාන සති සමාධියේදී හඳුනා ගැනීම තියෙනවා. හඳුනා ගන්නවා කියන්නේ සංඥාව. මොනවද හඳුනගන්නේ? හුස්ම රැල්ල හඳුන ගන්නවා, ප්‍රීතිය හඳුන ගන්නවා, සැප හඳුන ගන්නවා, විතක්ක ਵਿਚාර මේවා සංසිඳෙනවා. මේ ඔක්කොම හඳුන ගන්නවා. හඳුනගන්න නැත්නම් හඳුනා ගැනීමක් නැති කෙනෙකුට දිනු කරන්න බෑ. ඒ සියලුම හඳුනා ගැනීම සමාධිය තුළ තියෙන සංඥා උපාදානස්කන්ධයේ හැටියට තේරුම් ගන්නවා. ඊළඟට ආනාපාන සතිය තුළදී අපි හිතනවා, නැවත නැවත සිහි කරනවා. දැන් අපි ගත්තොත් භාවනාව ආස්වාස ප්‍රස්වාස හැටියට හික්මෙමින් පුරුදු කරගෙන යද්දී එතකොට ඒක අයිති වෙන්නේ සංස්කාරවලට. සිහි කිරීම. සංස්කාර කියන්නේ චේතනාව. චේතනාවේ ක්‍රියාකාරීත්වයක් නැතුව ඇහි පිල්ලම් ගහන්නවත් පුළුවන්කමක් නැහැ. අපට එකපාරට තේරුම් නැති වුණාට ඇසිපිල්ලම් ගහන්නේ චේතනාවේ ක්‍රියාකාරීත්වයක් සමග. එතකොට අපි හුස්ම රැල්ල තුල වෙනස්කම් තේරුම් ගනිමින් ආස්වාස ප්‍රස්වාස කරද්දී මේ කායानुපස්සනා, චිත්තානුපස්සනා, වේදනානුපස්සනා මේ ඔක්කොම වඩද්දී ඒ තුල සිහි කර කර යන්නේ. එතකොට මේ සිහි කිරීම තුළ සිත තුළ චේතනාව සකස් වෙනවා. ඒක තමයි සංස්කාර උපාදානස්කන්ධය. සිතීම. ඒක සංස්කාර. ඊළඟට විඥානය කියන්නේ දැනගන්නවා. සමාධිය තුළ තියෙන දැන ගැනීම විඥානයේ හැටියට තේරුම් ගන්න ඕන. මේ විදිහට තමන්ට ප්‍රකට වෙන හැටියට පංච උපාදානස්කන්ධය බෙදා ගන්නවා. කෙනෙකුට ආනාපාන සති සමාධියේ රූපේ ප්‍රකට නොවෙන්න පුළුවන්. කෙනෙකුට රූපයට වඩා විඳීම බලවත්ව ප්‍රකටව තේරෙන්න පුළුවන්. කෙනෙකුට ඊටත් වඩා සංඥාව ප්‍රකටව තේරෙනවා. කෙනෙකුට සංස්කාර මේ විදිහට පංච උපාදානස්කන්ධයෙන් කුමන හෝ උපාදානස්කන්ධයන් ප්‍රකට විදිහට තේරෙනවා. ඒ තේරෙද්දි මොකද කරන්නේ? ඒ තේරුම් ගනිමින් අනිච්චානුපස්සී අස්ස සිස්සාමිති සික්කති. ඒ ආනාපාන සති සමාධිය තුළ අනිත්‍ය දකිමින් ආස්වාස කරන්න පුරුදු වෙනවා. අනිච්චානුපස්සී පස්ස සිස්සාමිති සික්කති. ආනාපාන සති සමාධිය තුළ අනිත්‍ය දකිමින් ප්‍රස්වාස කරන්න පුරුදු වෙනවා. සික්කති. අනිත්‍ය දකින්න. අනිත්‍ය කියලා කියන්නේ මොකද්ද? අනිත්‍ය කියන්නේ ලක්ෂණ තුනක්. ඒ ලක්ෂණ තුන තියෙන්නේ සංකතයක් තුල විතරයි. අසංකතයක නෑ. අසංකත වෙන්නේ මොකද්ද? නිවන අසංකතයක්. සංකත කියන්නේ හේතුන්ගෙන් හටගත්තු දේවල්. මේ ලෝකේ යම්තාක් හේතුන්ගෙන් හටගත්තු දේවල් තියෙනවා නම් ඒ හැම දෙයකම උප්පාදෝ පඤ්ඤායති. හට ගැනීමක් දකින්න තියෙනවා. වයෝ පඤ්ඤායති. වෙනසීමක් දකින්න තියෙනවා. තිතස්ස අඤ්ඤ තත්තම් පඤ්ඤායති. ඒ පවතින ක්‍රියාවලිය තුළ වෙනස් වෙමින් විනාශ වෙමින් වෙනස් වෙවි පවතින ස්වභාවයක් දකින්න තියෙනවා. එතකොට අන්නේ ලක්ෂණ තුන තියෙනවා. හට ගැනීම, නැතිවීම, ඒ අතර ක්‍රියාවලිය තුළ වෙනස් වෙමින් පැවතීම. මෙන්න මේ තුනට කියනවා සංකතයක ලක්ෂණ. ඒකට තමයි අනිත්‍ය. එතකොට අනිත්‍යයේ තියෙන ලක්ෂණ තුල තමයි ඒක. දැන් රූපය ගත්තොත් රූපේ සතර මහා ධාතුන්ගෙන් හටගත්තු රූපේ හට ගැනීමක් දකින්න තියෙනවා. විනාශ වී යාමකුත් දකින්න තියෙනවා. ඒ අතර ජීවත් වෙන කාලය තුල වෙනස් වෙමින් විනාශ වෙවි පවතින ලක්ෂණ දකින්න තියෙනවා. විඳීමත් ඒ වගේ.
සැප දුක් උපේක්ෂා විදීන් හට ගන්නවා. නැති වෙලා යනවා. හට ගැනීමත් නැතිවීමත් අතර වෙනස් වෙවි පවතිනවා. ඊළඟට සංඥාව හඳුන ගැනීමත් ඒ වගේ. හට ගැනීමක් තියෙනවා, නැතිවීමක් තියෙනවා. ඒ අතර කාලය තුල වෙනස් වෙමින් පැවතීමක් තියෙනවා. සංස්කාරත් ඒ විදිහමයි. හට ගැනීමක් තියෙනවා, නැතිවීමක් තියෙනවා, වෙනස් වෙමින් පැවතීමක් තියෙනවා. විඥානයත් ඒ විදිහමයි. මේ නාම රූප නිසා විඥානය හට ගන්නවා. ඊළඟට නාම රූප නැතිවීම විඥානේ නැති වෙලා යනවා. ඒ අතර විඥානේ වෙනස් වෙමින් පවතිනවා. විඥානේ මායාවක් හැටියට පෙන්වන්නේ ඒකනේ. මායාවක් හැටියට මායා ස්වරූපයෙන් වෙනස් වී පවතිනවා. එතකොට මෙන්න මේ ලක්ෂණ තමයි අනිත්‍ය කියන්නේ වෙනස් වී පැවතීම. හට ගැනීම නැතිවීම ඒ අතර විනාශ වී පැවතීම. යම් කිසි කෙනෙක් ආනාපාන සතිය තුළ පංච උපාදානස්කන්ධයේ තේරුම් අරගෙන ඒ ආනාපාන සතියේ භාවනාවේදී අනිත්‍ය දකිනවා. අනිත්‍ය දකිමින් වෙනස් වීම දකිමින් ආස්වාස කරනවා. වෙනස් වීම දකිමින් ප්‍රස්වාස කරනවා. ඒකට කියනවා අනිච්චානුපස්සී යස්ස සිස්සාමිති සික්ඛති. අනිච්චානුපස්සී පස්ස සිස්සාමිති සික්ඛති. අනිත්‍ය දකිමින් ආස්වාස කරන්න පුරුදු වෙනවා. අනිත්‍ය දකිමින්ම ප්‍රස්වාස කරන්නත් පුරුදු වෙනවා. මේ විදිහට අනිත්‍ය දකිමින් ආස්වාස ප්‍රාස්වාස කරගෙන යද්දී ඒ පංච උපාදානස්කන්ධයේ කෙරෙහි යාගේ හිත ටිකෙන් ටික ඇලීම වැඩි වෙනවද ඇලීම අඩු වෙනවද? අනිත්‍ය දකිමින් ආස්වාස ප්‍රාස්වාස කරද්දී ඇලීම අඩු වෙනවා. හිතේ ඇල්මක් තියෙනවා නම් අවිද්‍යාව තණ්හාව පංච උපාදානස්කන්ධයේ කෙරෙහි ඒ අවිද්‍යාව නැති වෙන විදිහට විද්‍යාව පහළ වෙන විදිහට අනිත්‍ය දකිද්දී ඒ තණ්හාව ටික ටික ප්‍රහාණය වෙනවා. නොඇලීම ඇති වෙනවා. අන්න ඒක තේරුම් ගනිමින් විරාගානුපස්සී අස්ස සිස්සාමිති සික්ඛති. විරාගය කියන්නේ නොඇල්ම. පංච උපාදානස්කන්ධය කෙරෙහි නොඇල්ම ඇති වෙන විදිහට ආස්වාස කරන්න පුරුදු වෙනවා. පංච උපාදානස්කන්ධය කෙරෙහි නොඇල්ම ඇති වෙන විදිහට ප්‍රස්වාස කරන්න පුරුදු වෙනවා. සික්ඛති හික්මෙනවා. මේ විදිහට නොඇල්ම ඇති වෙන විදිහට ආස්වාස ප්‍රස්වාස කරගෙන යද්දී නිරෝධානුපස්සී අස්ස සිස්සාමිති සික්ඛති. පංච උපාදානස්කන්ධය කෙරෙහි යම් ඇල්මක් තිබුණා නම් ඒ ඇල්මට මොකද වෙන්නේ? නිරෝධානුපස්සී. ඒ ඇල්ම නිරුද්ධ වෙනවා. ඇල්ම නිරුද්ධ වෙලා යනවා. අන්නේ ඇල්ම නිරුද්ධ වීමත් දකිනවා. අවබෝධයෙන් දකිමින් ආස්වාස කරනවා. ඇල්ම නිරුද්ධ වීම අවබෝධයෙන් දකිමින් චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන ආකාරයට ප්‍රස්වාස කරනවා. අන්න ඒකට කියනවා නිරෝධානුපස්සී අස්ස සිස්සාමිති සික්ඛති. පින්වතුනි මේ විදියට සමාධිය හොඳට දියුණු කරලා ආනාපාන සතිය තුළින් කායානුපස්සනාව, වේදනානුපස්සනා, චිත්තානුපස්සනාව වඩලා ඒ තුල පංච උපාදානස්කන්ධය බෙදාගෙන විදර්ශනා වඩද්දී අනිත්‍ය දකිමින් ඊළඟට මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි නොඇල්ම ඇති වෙන ආකාරයට ඇල්ම නිරුද්ධ වෙනා යන ආකාරයට භාවනා කරගෙන යද්දී එයාගේ හිත නිවනට ලං වෙනවා. ඇල්ම නිරුද්ධ වෙගෙන එනකොට නිවන අරමුණු වෙනවා. එතකොට මොකද කරන්නේ? ආනාපාන සති භාවනාව තුළම තවමත් ආනාපාන සති අරමුණෙන් පිටපැන්නද නැද්ද? පිටපැනලා නැහැ. තවමත් ආනාපාන සතියමයි ඉන්නේ. හුස්ම රැල්ල තුලම සිහිය පිහිටවාගෙනමයි තවමත් අනිත්‍ය දකින්නේ. ඒ ආනාපාන සති අරමුණ මුල් වෙලා හටගත් පංච උපාදානස්කන්ධය කෙරෙහි නොඇල්ම ඇති වෙන්නේ, ඇල්ම නිරුද්ධ වීගෙන යන්නේ. මේ Nirodhe ඇති වෙද්දී එයා නිවන අරමුණු කරනවා. නිවන අරමුණු කරනවා කියන්නේ මොකද්ද? එයා Nirodhe අරමුණු කරනවා. නිවනේ ස්වභාවය එයා සිහි කරනවා. නිවනේ ස්වභාවය සිහි කරන්න නම් හොඳට කෙලෙස් ප්‍රහාණය වීගෙන යන්න ඕනේ. Nirodheට ලං වෙන්න ඕනේ. දැන් මේ කතා කරන හරිය කියන්නේ අරහත් මාර්ගයේ හරිය මේ කතාව වෙන්නේ. කියන්නේ අනිත්‍ය දකිමින් නොයල්ම ඇති වෙන ආකාරයට නිරෝධානුපස්සී
ඇල්ම නිරුද්ධ වේගෙන යද්දී නිවන අරමුණු කරනවා. ඒතං සන්තං මෙයයි සාන්ත වූ සැපය. ඒතං ප්‍රණීතං මෙයයි ප්‍රණීත වූ ස්වභාවය. යදිදං සබ්බ සංඛාර සමතෝ පුඤ්ඤාවි සංඛාර අපුඤ්ඤාවි සංඛාර ආනිඤ්ඤාවි සංස්කාර කියලා යම් සංස්කාරයක් තිබුණා නම් ඒ සියලු සංස්කාරයන් දැන් සංසිඳීගෙන යනවා. සබ්බූපදි පටිනිස්සග්ගෝ සියලුම උපදි කියන්නේ කෙලෙස්. කෙලෙස් සහිත කර්මයන් බැහැර වී ගිය මොහොත. කියන්නේ නිවනේ ස්වභාවය යා සිහි කරනවා. නිවන තුලදී සාන්තයි ප්‍රණීතයි කෙලෙස් ප්‍රහාණය වෙලා ගිහින් තියෙන සියලු උපදි කියන්නේ කෙලෙස් ප්‍රහාණය වෙලා ඊළඟට පුඤ්ඤාභි අපුඤ්ඤාභි ආනිඤ්ඤාභි කියන සියලු සංස්කාරයන් සංසිඳිලා තණ්හක්කයෝ තණ්හාව සම්පූර්ණයෙන්ම ෂේ වී ගිය නිරෝධෝ ඇල්ම නිරුද්ධ වෙලා ගිය නිබ්බාන ඒ නිවනමයි සාන්ත ඒ නිවනමයි ප්‍රණීත කියලා නිවන අරමුණු කරගෙන ආස්වාස කරනවා නිවන අරමුණු කරගෙනම ප්‍රාස්වාස කරනවා අන්න ඒකට කියනවා පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමිති සික්ඛති පටිනිස්සග්ගානුපස්සී පස්ස සිස්සාමිති සික්ඛති අන්න බලන්න කොච්චර ලස්සනට බුදුරජාණන් වහන්සේ මේ ආනාපාන සතිය වඩන හැටි කියලා දෙනවද නිවන අරමුණු කරගෙන නිවනේ ස්වභාවය සිහි කරගෙන මේ පංච උපාදානස්කන්ධයේ කිරී තණ්හාව ප්‍රහාණය වීගෙන යද්දී අනිත්‍ය දැකීම නිසා නිවන අරමුණු කරගෙනම තවදුරටත් ආස්වාස කරනවා ප්‍රස්වාස කරනවා. ඒකට තමයි කියන්නේ පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමිති සික්ඛති. නිවනේ ස්වභාවය සිහි කරමින් ආස්වාස ප්‍රාස්වාස කරනවා. මේ විදිහට ආස්වාස ප්‍රාස්වාස කරද්දී නිවන අරමුණු කරලා තවදුරටත් එයා එතකොට අනිත්‍ය දැකීම නවත්තලද? නෑ. අනිත්‍ය සිහි කරමින් පංච උපාදානස්කන්ධය කෙරෙහි නොඇල්ම ඇති වී යන ආකාරයට ඇල්ම නිරුද්ධ වෙලා යන ආකාරයට තණ්හාව ප්‍රහාණය වී යන ආකාරයට නිවන අරමුණු කරගෙන ආස්වාස කරන්න ප්‍රාස්වාස කරන්න හික්මෙනවා. මේ විදිහට දියුණු කරගෙන යද්දී එයාගේ හිත මේ පංච උපාදානස්කන්ධෙන් මිදෙනවා. මිදිච්ච ගමන් හිත පිහිටන්නේ කොහෙද? අර පිහිටවපු නිවනේ හිත පිහිටවනවා. ඒ සාන්ත වූ තැන ප්‍රණීත වූ තැන සියලු සංස්කාරයන් සංසිඳී ගිය සියලු කෙලෙස් සහිත කර්මයන් බැහැර වී ගිය තණ්හාව ෂේ වී ගිය ඒ සාන්ත වූ ප්‍රණීත වූ නිවනේ හිත පිහිටවනවා. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහණෙනි ඔන්න ඔය ක්‍රමයට තමයි කියනවා භික්ෂුවක් ආනාපාන සති භාවනාව මහත්ඵල මහානිසංස වෙන ආකාරයට දියුණු කරගන්නේ. දැන් බලන්න ඔබට මතකද කිම්බිල කියන ස්වාමීන් වහන්සේගෙන් බුදුරජාණන් වහන්සේ මුලින්ම අහපු ප්‍රශ්නේ මතකද? මුලින්ම ඇහුවේ කිම්බිල කොහොමයි කියලා ඇහුවා ආනාපාන සතිය කොහොම වැඩුවොත්ද මහත්ඵල වෙන්නේ මහානිසංස බවට පත් වෙන්නේ? කිම්බිල ස්වාමීන් වහන්සේ මොකද කිව්වේ? උත්තරයක් දුන්නේ නැහැ. නිහඬව වැඩ සිටියා. දෙවනි වතාවෙත් තුන්වෙනි වතාවෙත් ඇහුවා. තුන්වෙනි වතාවෙත් අහද්දී නිහඬව හිටපු නිසා ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ලා සිටියා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ආනාපාන සති භාවනාව මහත්ඵල මහානිසංස වී යන ආකාරය ගැන දේශනා කරන්න කාලයයි. සුගතයන් වහන්සේ ආනාපාන සති භාවනාව ගැන දේශනා කරන සීක්වා කියලා ඉල්ලා සිටියා. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ආනාපාන සති භාවනාව මහත්ඵල මහානිසංස වෙන්නේ පටිනිස්සග්ගානුපස්සී නිවන අරමුණු කරගෙන ආනාපාන සතිය වැඩිමයි කියලා. මතකද? කුමක් අරමුණු කරගෙන ආනාපාන සතිය වඩන්න ඕනේ කිව්වේ? නිවන අරමුණු කරගෙන. ඔන්න බලන්න එතකොට ආනාපාන සතිය කායානුපස්සනාවෙන් පටන්ගෙන වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කොටසිට අවසාන වෙද්දී අරමුණු කරේ කුමක්ද? නිවන අරමුණු කරා.
නිවන අරමුණු කරගෙන ආනාපාන සතිය වැඩුවා. මේ විදිහට ආනාපාන සතිය නිවන අරමුණු කරගෙන වැඩුවට පස්සේ එයාගේ හිත තියෙන කෙලෙස් ප්‍රහාණය වෙලා නිවන අරමුණු වෙනවා. නිවන් අවබෝධය කරා දියුණු වෙනවා. අන්න ඒ නිසා පින්තුනි අපේ ජීවිතේට විශාල ලාභයක් මෙවැනි ධර්ම කොටස් අහන්න ලැබීම. ඒ නිසා ඔබ මහන්සි ගන්න ඕනේ ටිකෙන් ටික හරි ආනාපාන සතිය දියුණු කරගන්න. දැන් බලන්න එකම භාවනාවක් තුළින් සතර සතිපට්ඨානෙ දියුණු කරගෙන විඥා විමුක්ති කරා නිවන් අවබෝධය කරාම දියුණු කරගන්න පුළුවන් ආනාපාන සතිය තුළින්. ඉතින් ඒ නිසා දැන් බලන්න මේ දේශනාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි ඔන්න පස් ගොඩක් හතරමං හන්දියක් මැද්දේ පස් ගොඩක් කෙනෙක් ගෙනහලා ගොඩ ගහලා තියෙනවා. මේ පස් ටික හතරමං හන්දියේ උතුරු දිශාවේ ඉඳන් එන වාහනයකින් රථයකින් මේ පස් ගොඩ යට කරගෙන යනවා. ඊළඟට දකුණු දිශාවේ ඉඳන් එන වාහනයකිනුත් මේ පස් ගොඩ යට කරගෙන යනවා. නැගෙනහිර දිශාවේ ඉඳන් එන වාහනයකිනුත් මේ පස් ගොඩ යට කරගෙන යනවා. බටහිර දිශාවේ ඉඳන් එන වාහනයකිනුත් මේ පස් ගොඩ යට කරගෙන යනවා. බුදුරජාණන් වහන්සේ වදාලා අන්න ඒ වගේ තමයි කියනවා යම් කිසි කෙනෙක් ආනාපාන සති භාවනාව තුළ සතර සතිපට්ඨානෙ වඩනවා කියලා කියන්නේ හතර පැත්තකින්ම යා කෙලෙස් යටපත් කරනවා. සිව් දිශාවෙන්ම ඇවිල්ලා අර පස්කොඩ තුනී කරගෙන තලාගෙන යනවා වගේ හතර පැත්තකින්ම කෙලෙස් ප්‍රහාණය කරන්න දක්ෂ කෙනෙක් වෙනවා. ඒ සතිපට්ඨාන හතර තුලින්ම අවිද්‍යාව තණ්හාව ප්‍රහාණය කරලා නිවන අරමුණු කරගෙන Nirodhe සාක්ෂාත් කරන කෙනෙක් බවට පත් වෙනවා. අන්න ඒ නිසා ආනාපාන සතිය දියුණු කරගන්න ඕනේ. දැන් මම ඔබට තව පොඩි කරුණු ටිකක් කියලා දෙන්නම්. මේ කියලා දෙන ඒවා හොඳට මතක තියාගන්න. සරල පොතක් හරි තියෙනවා නම් ලියාගන්න. මොකද ඒක ඔබට ඊටාම වැදගත්. දැන් ඔබට ආනාපාන සති සමාධිය ගැන කියලා දුන්නා. ආනාපාන සති සමාධියේදී තමන් තුළ කුසලතාවයන් බලවත්ව තියෙන්නට ඕන. ආනාපාන සතිය දියුණු කරන්න භාවනාවක් දියුණු කරගන්න. ආනාපාන සතිය විතරක් නෙමෙයි ඕනෑම භාවනාවක්. එක්ක ධාතු මනසිකාරය, ඉරියාපත, සම්පජාඤ්ඤ ඕනෑම භාවනාවක් දියුණු කරගන්න නම් කුසලතාවයන් කියන්නේ තමන් තුළ ඇති කරගත්ත දක්ෂතා තියෙන්න ඕනේ. අන්න ඒ දක්ෂතා කීපයක් බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා. ඒ තමයි පළවෙනි එක තමයි සමාධි කුසල. තමන් තුළ තියෙන්න ඕනේ සමාධි කුසලතාවය. දෙවෙනි එක තමයි සමාපatti කුසලතාවය තියෙන්න ඕන. දෙවෙනි එක මොකද්ද? සමාපatti කුසලතාවය. තුන්වෙනි එක තමයි තිති කුසලතාවය. තිති කුසලතාවය තියෙන්නට ඕන. හතරවෙනි එක තමයි උත්ථාන කුසලතාවය. උත්ථාන කියන්නේ නැගී සිටීමේ උත්ථාන කුසලතාවය තියෙන්නට ඕන. පස්වෙනි එක තමයි කල්ලිත කුසලතාවය තියෙන්නට ඕන. පහ මොකද්ද? කල්ලිත කුසලතාවය තියෙන්නට ඕන. හයවෙනි එක තමයි ආරම්මන කුසලතාවය තියෙන්නට ඕන. මෙන්න මේ කුසලතාවයන් සමාධිය තුළ බලවත්ව පවත්වන්න ඇති කරගන්නට ඕන. දැන් මම ඔබට මේවා පෙන්වලා දෙන්නම්. පළවෙනි එක මොකද්ද? සමාධි කුසල. සමාධි කුසල කියන්නේ තමන් භාවනාව තුළදී සමවැදිලා ඉන්න සමාධිය හඳුනා ගැනීමේ කුසලතාවය. සමාධි කුසලතාවයේ තියෙන කෙනෙකුට පුළුවන්කම තියෙනවා සමාධියට සමවැදුනට පස්සේ මම දැන් සමවැදිලා ඉන්නේ පළවෙනි සමාධියට. ඔන්න මං දැන් දෙවෙනි සමාධිය කරා සමවැදුණා. දැන් මං තුන්වෙනි සමාධියට සමවැදුණා. දැන් මං තුන්වෙනි සමාධියෙන් ආයෙමත් දෙවෙනි සමාධියට සමවැදුණා. මේ විදිහට සමාධිය තුල ගමන් කරද්දී
තමන් සමවැදෙන සමාධියේ ස්වභාවය තේරුම් ගැනීමේ දක්ෂතාවයට කියනවා සමාධි කුසල. සමාධිය තේරුම් ගැනීමේ දක්ෂතාවයේ තියෙන්න ඕනේ. ඊළඟට පින්වතුනි සමාපatti කුසලතාවයේ තියෙනවා. සමාපatti කුසල කියන්නේ ඒ තමන් දියුණු කරන භාවනාව තුළින් සමාධියක් ඇති කරගත්තොත් ඒ සමාධියට නැවත නැවතත් සමවැදීමේ දක්ෂතාවය ඇති කරගන්න ඕන. ඒ කියන්නේ මේ වගේ. දැන් අපි කියමු දැන් ඔබ ආනාපාන සතිය තුළින් ඔබට සමාධියක් ලබන්න පුළුවන්. ඔන්න ඔබට අද සමාධියක් ඇති වුණා කිම ආනාපාන සතියෙන්. හෙටත් ඔබ භාවනා කරගෙන යනවා. හෙට සමාධිය ඇති කරගන්න බැයි නම් එතකොට ඔබට සමාපatti කුසල තියෙනවද නැද්ද? නැහැ. අන්න ඒ වගේ ඒ සමාධියම නැවත නැවත ඒ සමාධියට සංවදින්න ඒ සමාධිය නැවත නැවතත් පවත්ව ගන්න සමවදින්න දක්ෂ වෙන්නට ඕන. ඒකට කරන්න තියෙන්නේ දිගින් දිගටම භාවනාව පුරුදු කරගෙන යන එක. දිගින් දිගටම පුරුදු කරගෙන යද්දී යමක් ඒක පිරිහෙනවද වර්ධනය වෙනවද? වර්ධනය වෙනවා. මේ භාවනාව කියන්නේ 아무තු දෙයක් නෙවෙයි. දැන් ඔබ බලන්න ක්‍රීඩකයෙක් බලන්න. ක්‍රීඩකයෙක් නිතර ක්‍රීඩාව පුහුණු වෙන්නට ඕන. ඔබ බලන්න ওই ක්‍රීඩකයෝ දිහා හැමදාම පුරුදු වෙනවා. පුරුදු වෙන්න ක්‍රීඩාව දියුණු කරන්න එයාගේ දක්ෂතා අඩු වෙනවද වැඩි වෙනවද? වැඩි වෙනවා. ඒ වගේ තමයි. රියදුරෙක් බලන්න. කවදාවත් වාහනයක් කෙලවපු නැති කෙනෙකුට පුළුවන් ද ඉඳගෙන ඩ්‍රයිවිං කරගෙන යන්න? බෑ. එයා ඔන්න දවස් කීපයක් කෙලවනවා. දවස් 5ක් පුරුදු වෙනවා කිම යාට පුළුවන් ද එතකොට හොඳට ගෙනියන්න? ඒත් අමාරුයි. කාලයක් කරන්න ඒ තුල හොඳ දක්ෂයෙක් බවට පත් වෙනවා. අන්න ඒ වගේ තමයි සමාධියත්. සමාධිය නැවත දියුණු කරන්න නැවත නැවතත් සමාධියට සංවැදීමේ දක්ෂතාවයේ සමාපatti කුසලතාවය ඇති වෙනවා. ඔන්න දෙවෙනි එක. තුන්වෙනි එක තමයි තිති කුසලතාවයේ තියෙන්න ඕනේ. තිති කියන්නේ පවත්වා ගැනීම. සමාධිය Tamanට අවශ්‍ය මොහොතක් පවත්වා ගන්න දක්ෂ කෙනෙක් වෙන්නට ඕන. සමාධිය පිරිහෙන්න ඉඩ නොදී බොහෝ වේලාවක් පවත්වා ගැනීමට දක්ෂ කෙනෙක් වෙන්නට ඕන. ඒ කියන්නේ පින්වතුනි ඔන්න සමහරු ඉන්නවා භාවනා කරගෙන ගිහිල්ලා ඔන්න සමාධියක් ලබා ගන්නවා. සමාධිය ආපු ගමන් සමාධියට ඇලෙනවා. එක්ක රැවටෙනවා, එක්ක බය වෙනවා. එක්ක අර Tamanට නිකන් අමුතුවෙන් උඩ යනවා වගේ වෙනවා. ඊට පස්සේ භාවනා අරමුණ අතහරිනවා. එහෙම සමාධිය පිරිහිලා යනවා. සමාධිය පවත්වන්න බෑ. සමාධියට ආපු ගමන් සමහරුන්ගේ සමාධිය පිරිහෙනවා. අයියා කලබල වෙනවා. එක්ක ආයි සමාධියට අනවශ්‍ය විදිහට ආස කරනවා. සමාධියට ඇලෙනවා. ඇලිච්ච ගමන් වැඩෙන්නේ මොන නීවරණේද? කාමච්ඡන්දේ. එතකොට ආයෙමත් නීවරණ බලවත් වීම නිසා සමාධිය යටපත් වෙනවා. අන්න ඒ නිසා සමාධියට සංවැදිලා Tamanට උවමනා තරම් වෙලාවක් සමාධිය පවත්වන්න දක්ෂ වෙන්නට ඕන. එතකොට ඒ දක්ෂතාවය ඇති වෙන්නේ සමාධිය නැවත වඩන කෙනෙකුටද භාවනා කරන්න නැතුව ඔහේ නිකන් ඉන්න කෙනෙකුටද? නැවත වඩන්න ඕන. මේ කියපු හැම දක්ෂතාවයක්ම ඇති වෙන්න නම් දියුණු කරන්න ඕන. පුහුණු කරන්න ඕන. තිති කුසල සමාධිය පවත්වා ගැනීමේ දක්ෂතාවය. ඊළඟ එක තමයි උත්ථාන කුසල. උත්ථාන කියන්නේ නැගී සිටීමේ දක්ෂතාවය. සමාධියෙන් Tamanට අවශ්‍ය වෙලාවේ නැගී සිටින්න දක්ෂ වෙන්නට ඕන. Tamanට උවමන ආකාරයට සමාධිය නැගිටින්න පුළුවන්. ඒ කියන්නේ සමාධියේ අපි හිතමු කෙනෙක් හිටියා එයාට පුළුවන් පළවෙනි ධ්‍යානෙන් දෙවෙනි ධ්‍යානෙට දෙවෙනි ධ්‍යානෙන් තුන්වෙනි ධ්‍යානෙට හතරවෙනි ධ්‍යානෙට සමාධිය දියුණු කරනවා. අපිටම එයාට කැමති හතරවෙනි ධ්‍යානෙන් නැගී සිටලා තුන්වෙනි ධ්‍යානෙට එන්න. එයාට අන්න දක්ෂතාවය ඇති කරගත්තා. එයාට අවශ්‍ය සැනින් සමාධියට හිත යොමු කරපු සැනින් සිහි කරපු සැනින් තුන්වෙනි ධ්‍යානෙන් හතරවෙනි ධ්‍යානෙන් තුන්වෙනි ධ්‍යානෙට එන්න පුළුවන්. තුන්වෙනි ධ්‍යානෙන් දෙවෙනි ධ්‍යානෙට දෙවෙනි ධ්‍යානෙන් පළවෙනි ධ්‍යානෙට එතනින් නැගිටින්න පුළුවන්. මේ විදිහට සැනින් සමාධිය තුල ගමන් කරන්න
සමාධියෙන් ඉහළට පහළට ගමන් කරන්න සමාධියෙන් නැගී සිටින්න දක්ෂතාවය ඇති කරගන්නවා. සමාධිය තුළ නැගී සිටීමේ දක්ෂතාවය ඇති කරගන්නවා. ඒකට කියනවා උත්ථාන කුසලතාවය. ඊළඟ එක තමයි ආරම්මන කුසලතාවය. කල්ලිත කුසල. ඊළඟ එක තමයි කල්ලිත කුසල. කල්ලිත කුසල කියලා කියන්නේ සමාධිය තුළ අංග වෙන් වෙන් වශයෙන් තේරුම් ගැනීමේ දක්ෂතාවය. සමාධිය තුළ තියෙන සමාධි අංග තියෙනවා. පළවෙනි සමාධිය නම් විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව. එතකොට පළවෙනි ධ්‍යානයේ තියෙන ධ්‍යානාංග. දෙවෙනි ධ්‍යානයට එනකොට ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව. තුන්වෙනි ධ්‍යානයට එනකොට ප්‍රීති, සුඛ. හතරවෙනි ධ්‍යානයට එනකොට බලවත් ඒකාග්‍රතාවයක් තියෙනවා, බලවත් උපේක්ෂාවක් වෙනවා. මේ විදිහට මේ සමාධියේ තියෙන අංග හොඳින් තේරුම් ගැනීමේ සමාධි අංග ප්‍රකට කර ගැනීමේ දක්ෂතාවයට කියනවා කල්ලිත කුසල. දැන් බලන්න පින්වතුනි, සමාධි අංග තේරුම් ගන්න බැරි කෙනෙකුට පුළුවන් ද විදර්ශනා වඩන්න? බෑ. සමාධි අංග තේරුම් ගන්න බැරි නම් කියන්නේ කල්ලිත කුසලතාවේ නැත්නම් සමාධිය තුල පංච උපාදානස්කන්ධය බෙදා ගන්නත් බෑ. සමාධිය තුල තියෙන වෙනස්කම් තේරුම් ගන්නත් බෑ. Taman සමවැදිලා ඉන්න සමාධිය හොයන්නත් බෑ. මේ ඔක්කොම එකිනෙකට බැඳී පවතින අංග. අන්න ඒ නිසා සමාධි අංග වෙන් වෙන් කරගන්න දක්ෂ කෙනා තමයි සමාධිය තුල විදර්ශනා වඩන්න දක්ෂ වෙන්නේ. ඊළඟ එක තමයි ආරම්මන කුසලතාවය. ඊළඟ එක මොකද්ද? ආරම්මන. ආරම්මන කියන්නේ භාවනා අරමුණ ඉක්මනින් හිතට නංවා ගැනීමේ දක්ෂතාවය. සමහරු ඉන්නත් සමහරුන්ට ආරම්මන කුසලතාවය නැහැ. ඒ අය මොකද කරන්නේ? භාවනා කරන්න ඉඳගෙන පැය ගාණක් අනවශ්‍ය දේවල් කල්පනා කර කර නොයේක් දේවල් සිහි කර කර ඉන්නවා. එතකොට භාවනා අරමුණ ඉක්මනින් හිතට අරගෙන භාවනාව දියුණු කරගන්න බෑ. අනවශ්‍ය අරමුණු තමයි හිතට ගන්න. ඊට පස්සේ මොකද කරන්නේ? කෙලෙස් ඇවිස්සෙන දේවල් සිහි කර කර ඔහේ ලෝකවල ගමන් කරනවා. තනියෙන් කල්පනා කර කර ඉන්නවා, භාවනා ඉරියව්වෙන් වාඩි වෙනවා. භාවනා අරමුණ ඉක්මනින් හිතට නංව ගන්න පුළුවන් කෙනා ඉඳගෙන භාවනාවට සිහිය යොමු කරපු සැනින් පුහුණු කරගත්ත කෙනා ඉක්මනින් සමාධියට එනවා. ඒ දක්ෂතාවය ඇති වෙන්නේ ආරම්මන කුසලතාවයේ තියෙන කෙනා. ආරම්මන කුසලතාවයේ තියෙන කෙනාට ඉඳගත්ත භාවනා අරමුණට හිත යොමු කරා සමාහිත විනාඩි යනකොට සමාධියට ඇවිල්ලා. ඊළඟට ඒ සැනින් සමාධියෙන් එකින් එක දියුණු කරගෙන ඉක්මනින් සමාධිය දියුණු කරගන්න පුළුවන් ආරම්මන කුසලතාවයේ තියෙන කෙනා. අන්න ඒ නිසා පින්වතුනි, භාවනාවක් ඕනෑම භාවනාවක් දියුණු කරගන්න නම් ඒ භාවනාව තුළ සමාධි කුසල, සමාපatti කුසල, තිති කුසල, උත්ථාන කුසල, කල්ලිත කුසල, ආරම්මන කුසල කියන මේ දක්ෂතාවයන් ඇති කෙනෙක් බවට පත් වෙන්නට ඕනේ. මේ එක දක්ෂතාවයක්වත් ඉබේ ඇති වෙන්නේ නැහැ. කවුරුත් ගෙනල්ලා බන්දේසියක තියලා දීලා පිළිගන්නන්නෙත් නැහැ. මෙන්න ඔයාට ආරම්මන කුසල, බේන් ඔයාට කල්ලිත කුසල කියලා කවුරුත් ගෙනල්ලා දෙන්නෙත් නැහැ. තමන් උත්සාහයෙන්, වීරියෙන්, ඊළඟට බලවත් සිහිනුවණකින් ආතාපි සම්පජානෝ සතිමා තියෙනවා. අන්න ඒ කෙනාට මේව ඇති කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා පින්වතුනි, මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ පුළුවන් තරම් මහන්සි ගන්නට ඕනේ භාවනාවක් දියුණු කරගන්න. ඔබ හිතන්න එපා අමාරුයි කියලා. දියුණු කරගන්න අය ඕන තරම් ඉන්නවා. ගිහි ජීවිතය තුළ ඕන තරම් අය හම්බෙලා තියෙනවා හොඳට සමාධිය දියුණු කරපු. මට හම්බෙලා තියෙනවා 3 වෙනි ධ්‍යාන 4 වෙනි ධ්‍යාන මට්ටමට ගිහි ජීවිතය තුළ සමාධිය දියුණු කරපු මේ රසාවල් කරගෙන ඉන්න අය. ඉතින් ඒ වගේ අය භාවනා දියුණු කරන අය ඉන්නවා. ඉතින් ඒ නිසා මේක අමාරු දෙයක්, මේවා අපිට වැඩක් නැහැ, ඕවා කොහේ කරන්නද? එහෙම හිතන්න එපා. Tamanට ඉලක්කයක් තියාගත්තොත් ඒ ඉලක්කේ කරා ගමන් කරන්න දක්ෂ වෙන්න ඕනේ. දැන් බලන්න, අපි ඉගෙන ගන්නවා. ඉලක්කයක් තියෙන ඕන්න මං විශ්වවිද්‍යාලය යනවා.
ඊට පස්සේ ඉලක්කේ තියාගෙන කොච්චර අපි කැප වෙලා ඉගෙන ගන්නවද? නිදි මරාගෙන පාඩම් කරනවා. සමහරවිට කකුල් වතුර බේසන් වල ඔබාගෙන නිදි මරාගෙන රෑ තිස්සේ පාඩම් කරනවා, මහන්සි වෙනවා, ටියුෂන් ක්ලාස් යනවා. ඉගෙන ගන්න එච්චර මහන්සි වෙන ඉලක්කයක් පිණිස. ඒ වගේ තමයි විභාග පාස් කරන්න. ඒක බලන්න ගයක් හදන්න බලන්න. ගයක් හදන්න උවමනයි. ඊට පස්සේ ඔන්න ඉඩම් ගන්නවා, ණය ගන්නවා, මහන්සි වෙනවා, අවුරුදු ගණන් බාස්ලා හොයන්න යනවා. බඩු මුට්ටු හොයන්න යනවා, නිවාඩු දාගෙන රෑ 12ක වෙනකන් කැප වෙලා වැඩ කරනවා. එතකොට තමන් කොච්චර තමන්ගේ ජීවිතේ අවුරුදු ගාණක් කැප වෙලා ගයක් දොරක් හදාගන්න. අන්න ඒ වගේ තමයි මේ කැප වෙන්නේ, මේ මහන්සි ගන්නේ තමන් වෙනුවෙන්. තමන්ගේ විමුක්තිය වෙනුවෙන්. තමන්ගේ හිත රැක ගැනීම වෙනුවෙන්. ඒ නිසා හොඳට කල්පනා කරලා තීරුම් ගන්න ඕනේ අපේ කය පෝෂණය කරා කියලා, කය ලස්සනට තියාගත්තා කියලා, කයේ සුවඳ විලවුන් ගල්වගෙන හිටියා කියලා, ලස්සන ඇඳුම් පැළඳුම් ඇඳගෙන බාහිරට පේන්න කය පැවැත්තුවා කියලා මරණින් මත්තේ සුගතියක යන්න බෑ. කය නෙමෙයි වැදගත්ම දේ බවට පත් වෙන. කයට සලකන්න ඕනේ යම් මට්ටමකට. මොකද මේ කය පවත්වන්න ඕනේ. වැදගත්ම දේ තමයි සිත. සිත රැක ගන්නට ඕන. ඉතින් ඒ නිසා හිත රැක ගන්න කැමති කෙනා, තමන්ට ආදරේ කෙනා මහන්සි ගන්නට ඕනේ සතිපට්ඨානෙ දියුණු කරන්න. ඉතින් ඒ නිසා පින්වතුනි අද දවසේ ඔබට සතිපට්ඨානෙ තුර තියෙන ඊටාම වැදගත් භාවනාවක් ආනාපාන සති භාවනාව ගැන ඔබට කියලා දුන්නා. ඉතින් ඒ නිසා මේක ඉගෙනගෙන මේ විදිහට ටිකෙන් ටික භාවනාව දියුණු කරගන්නට ඕනේ. ඊළඟ දවසේ අපි තවත් භාවනාවක් ගැන ওই විදිහට කතා කරමු. ඉතින් මේ හැම දිනෙකටම මේ විදිහට ආනාපාන සතිය දියුණු කරගෙන මේ ජීවිතයේ තුලම ආනාපාන සති භාවනාව තුළින් උතුම් වූ ධර්මාවබෝධය දියුණු කරගන්න වාසනාව උදා වේවා. සාදු සාදු සාදු